දැකලා තියෙනවද පාරේ මේක RC චින්තන බස් එක අඩි 3ක් විතර දිග ලංකාවේ එකම එක ලස්සනම ලේලන්ඩ් එක ලේලන්ඩ් බ්ලූ ගහලා තියෙන්නේ. මගේ ස්ටිකර්ස් ගහලා තියෙන හැමතැනම ලස්සනටම හදලා තියෙන බස් එකක් මේක. බලන්න ඉස්සරහා කොහොමද කියලා ඩබල් සිග්නල් ඔන් එකේ තියෙන්නේ. මේ ලයිට්ස් ඔක්කොම පත්තු වෙනවා. මේකේ මේ ෂෙල් එක මේ ඔක්කොම අරින්න පුළුවන්. මේ ෆොග් ලයිට්ස් උත් ගහලා තියෙන්නේ. ඔහොම බලාගෙන එන්න මෙන්න මේ ෆුට් බෝඩ් එක. ෆුට් බෝඩ් එකේ බලන්න ෆුට් බෝඩ් එකේ ලයිට් එක මේ දොරවල් වහන්නත් පුළුවන් ඕනේ නම්. ඒ විදිහට මෙතන මගේ නම ගහලා තියෙනවා. ඊට පස්සේ මේ රිම් බලන්න රිම් ටයර්ස් ඒ විදිහටම මෙතන අපේ රිමෝට් කන්ට්‍රෝල් ජීප්ස් වල ස්ටිකර්ස් මෙතන ගහලා තියෙනවා. ඒ වගේ පිටිපස්සේ රිම් එකත් ඇත්ත බස් එකේ විදිහටම අර බොකු ඇලොයි වීල් එකේ විදිහට හදලා තියෙනවා. ඊට පස්සේ මෙන්න පිටිපස්සේ ෆුට් බෝඩ් එක. ඔන්න පිටිපස්ස මේ වීදුරුත් අපිට මේ ජනෙල් ඕන වෙලාවට මෙහෙම අරින්න වහන්න පුළුවන්. මෙන්න මේ වගේ. මේ වගේ මේ බස් එක ගොඩක් ලොකුයි අඩි 3කට වඩා දිගයි මේක. මේ හැම ඇත්ත බස් එකේ තියෙන හැම කෑල්ලක්ම මේකේ විදිහටම ඩිසයින් කරලා තියෙනවා. ඇතුළ එළිය දෙකම. ඉතින් ඔන්න ඔහොම එන්න බලන්න බස් එකේ පිටිපස්ස. මෙන්න මේ ලයිට්ස් ඔක්කොම පත්තු වෙලා තියෙන්නේ. ඔන් ඔෆ් කරන්න මේ ඔක්කොම කරන්න පුළුවන්. ඩිකි අරින්න පුළුවන්. ඒ ලෝගෝස් ටික එහෙම ගහලා තියෙනවා. ඔන්න පිටිපස්ස බලාගෙන එන්න බඳ දිගේ ඉස්සරහට මෙන්න මේ දොර ඇරලා බලමු අපි ඉන්ටීරියර්. ඔතනින් බලන්න සීට්ස් ටික හෙඩ්රෙස්ට් සීට්ස් තියෙන්නේ මගේ ලෝගෝ එක ගහලා තියෙන හැම සීට් එකම හෙඩ්රෙස්ට් එකේ. ඒ වගේම උඩ ලයිට් ඉන්ටීරියර් ඒ විදිහටම ඩිසයින් කරලා තියෙනවා. ඔන්න ඔහොම ඕක බලාගෙන බඳ දිගේ එන්න ඉස්සරහට ඔහොම බලන්න බොකෝ ඇලොයි වීල් එක රිම් කප් දාලා තියෙන විදිහටම ඇත්ත එකේ විදිහටම. ඊට පස්සේ ඉස්සරහත් එහෙමයි මේ බඳේ ලයිට් ඒ විදිහට මගේ මේ ස්ටිකර්ස් අපේ ජීප්ස් වල RC jeep වල ස්ටිකර්ස් ගහලා තියෙනවා. අපි බලමු මේ ඉස්සරහා දොර ඇරලා ඇතුළ කොහොමද කියලා. ඩ්‍රයිවිං සීට් එක හරි එහෙම. ලේලන්ඩ් තහඩු ඒ විදිහටම තියෙනවා. ගියර් බොක්ස් එක, එතකොට ස්ටියරින් වීල් ඩෑෂ්බෝඩ්, ඇක්සිලරේටර්ස්, ක්ලච්, බ්‍රේක් ඔක්කොම එහෙම තියෙනවා. නියමෙටම ඩිසයින් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ බස් එක අඩි 3ක් විතර දිග ලොකු ලේලන්ඩ් එකක්. ලේලන්ඩ් වලත් සයිසස් තියෙන එක මේක ලේලන්ඩ් වලින් දිගම සයිස් එක. සීට්ස් ගාන වැඩිම සයිස් එක. ඉතින් ඒ බස් එක මේක ඔරිජිනල් පේන්ට් එකට ලාවට නිකන් සෙමි මොඩිෆිකේෂන් එකක් දීලා තියෙන්නේ. තව බස් එකක් තියෙනවා ෆුල් මොඩිෆයි කරපු. අර ට්‍රිප් යන්න හදන ලයිට්ස් දාලා වටේම ඒ වගේ එකකුත් තියෙනවා. ඒකේ වීඩියෝ එකක් ගේනවා. ඒක එහෙනම් ගේනකම් බලන් ඉන්න. ඊළඟට ගේන්නම් ඒ බස් එකේ වීඩියෝ එක. Thank you very much.